පාන් කියන්නේ ඉක්මනට ජීර්ණය වෙලා ශරීරය තරබාරු කරන කෑමක්. පාන් වල අඩංගු යීස්ට් නිසා පාන් කෑවම බඩ පුරවා දැමීම, බඩේ ආම්ලිකතාවය වැඩිවීම වගේ දේවල් වෙන්න පුළුවන්. ස්වාභාවික දේවල් පාවිච්චි කරලා ඔයාලට අවශ්‍ය කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අරගෙන ඇඟේ හැඩය තියාගන්න කැමති අයට මේ වීඩියෝ එක විශේෂයි. අපි බලමු මේක හදාගන්න විදිහ. සාමාන්‍ය ප්‍රමාණය අලගෙඩියක් මේ වගේ පොඩි කොටු කෑලිවලට කපා ගන්න. අල තම්බන්න ගන්න වතුරකට ලුණු ටිකක් දාලා අල ටික හොඳට තම්බ ගන්න ඕනේ. මේ තියෙන white beans පැය 7-8ක් එක වතුරේ පෙඟෙන්න දාන්න ඕනේ. ඊට පස්සේ තම්බ ගන්න ඕනේ. කඩල කප් භාගයක් පැය 7-8ක් වතුරේ පෙඟෙන්න දාලා තම්බ ගන්න. කැරට් අලයක් මේ විදිහට කොටුවට කෑලි කපා ගන්න. බෝංචි කරල් පහක් විතර මේ විදිහට දිගටි අතට කෑලි කපා ගන්න. ඒ ටික හොඳට තම්බ ගන්න ඕනේ. මේ තියෙන්නේ මම තම්බලා සූදානම් කරගත්තු අල, කඩල කප් භාගය, white beans කප් භාගය, කැරට් අලේ සහ බෝංචි. පොඩි කොටු කෑලිවලට කපාගත්තු කියුකම්බර් එකයි, පොඩි කොටුවලට කපපු ගෝවා කප් භාගයයි, ඒ හැඩයටම කපපු කැප්සිකම් ගෙඩියකින් භාගයක්. මේකට සැලඩ් ඩ්‍රෙසින් එක ඔයාලටම හදාගන්න විදිහ මම දැන් කියලා දෙන්නම්. තලාගත් ගම්මිරිස් මේස හැඳි භාගයක්, ඔලිව් ඔයිල් මේස හැඳි එකයි, විනාකිරි මේස හැඳි භාගයයි, සෝයි සෝස් මේස හැඳි එක හමාරයි, සීනි මේස හැඳෙන් කාලක් වගේ ගන්න. දැන් මේක හැඳෙන් සීනි ටික දිය වෙනකන් හොඳට කලවම් කරන්න ඕනේ. ඊට කලින් ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. රස අනුව ලුණු එකතු කරගන්න. මේ විදිහට සීනි ටික දිය වෙනකම්ම හොඳට හැන්දෙන් කලවම් කරගන්න. දැන් ටිකක් ලොකු බෝල් එකකට ඔයා තම්බගත්තු එළවලු ටික, කඩල, white beans ටික දාලා අර chop කරගත්තු එළවලුත් එක්ක මිශ්‍ර කරගන්න ඕනේ. සැලඩ් එක කොටස් 4කට බෙදලා ඔයාට 4 පාරකට කන්න පුළුවන්. දැන් අපි හදාගත්තු සැලඩ් ඩ්‍රෙසින් එක දාලා ඒකත් හොඳට කලවම් කරගන්න. ඉතින් කෙට්ටු වෙන්නේ හිතන් ඉන්න අය කෑම ගැන විතරක් උනන්දු වෙලා මදි. ඔයා දවසේ විනාඩි 20ක් වැය කරලා ඔයාගේ ව්‍යායාම කටයුතු වල නිරත වෙන්න. එක තැන ඉඳගෙන කරන්න පුළුවන් ව්‍යායාම බොහොමයක් තියෙනවා. ඒ ගැන අපි ඉදිරියේදී නිරයිස් YouTube channel එක මගින් ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් ඔයාලා හැමෝම නිරයිස් YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා.